right varsha 1900 bla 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 ekenne harita manushyata kiyanna ba dinaya february maase 7 wenida vasanavanta pinwat kumarek mutu tantirige shreemal harrison alas manoj peris upata labu dinaya vasanavanta dinaya adai prehithune හරි මෙතෙන්ට හැපි බර්ත් මලයි ආයි ආයි ගහන එතකොට යාට චූන් එක එන්නේ निदुक वेवा निरोगी वेवा जीविते वासनावंत वेवा तेरुवन सरणाई दिव्यन वांसे के आशीर्वाद लभेवा मेवेला वे हूं अभी देना में एकम वयसे भाई सर එහෙමද සම වයසද මේ වයස ඔයා ගත්ත නම් හරි එලා අනේ අයියේ අනේ අපි අයියේ ගියමු 28 මයි ආමයි මයික් එක තියාගන්න විශේෂයෙන් මේ බඩේ තමයි මේක බඩේ එක දැන් මම කේක් එකක් ගේන්නම් කියලා මයික් එක නැහැ ඔයාලට කියනේ ඇහෙන්නේ නැහැ කො මයික් එක දෙනයි පොට මයික් එක දෙන්න අත්‍තරම මේ 28 වෙනි උපන්දිනයේ සමරන මේ මොහොතේ ඔබට මොනවද හිතෙන්නේ මොනවද දැනෙන්නේ ඔබේ අනාගතය ගැන මොනවාද මේලා විශේෂයෙන් කියන්න තියෙන්නේ මිස් පීරිස් නෑ විශේෂ ස්තුති කරන්න ඕනේ ඇත්තට බඩීට මේ මොකද මේ මං කේක් එකක් ගේන්න යනකොට කිව්වා පැපා මෙහෙට ගේන්න දෙන්නේ නෑ මේ මයිකේ කපලයි ඇහෙන්නේ නෑ කිසි දෙයක් කියනවා මෙහෙට මේ ගේන්න බෑ හ්ම් මේ කේක් එකක් ගේන්න පයි ගේන්න බෑ මෙතන තියන්න බෑනේ හ්ම් ඒක අපි වෙන දවසක ඒක සෙලිබ්‍රේට් කරමු කියලා කිව්වේ නමුත් එයා මේ ලස්සන්ට මේක තබලා මොකද දාලා විශේෂ ස්තුති කරන්න ඕනේ බඩීට බයි මේක මේක මේ අනිතක අද සහභාගී වුණු සියලු දෙනාටම නේද ඔයා සාමාන්‍යයෙන් මේ ආගම දහමට ලැබි පුද්ගලයෙක් අද වගේ දවසක් උපන්දිනේ දවස සාමාන්‍යයෙන් සමරන්නේ කොහොමද ආගේ මේ ෂෙඩියුල් එක හැදලා තියෙන්නේ කොහොමද මනෝජ නෑ මම දෙයට හැම ගැන ඉතින් යාඥා මම අල්ලගෙනවා කතා පටන් ගන්නෙ රාත්‍රී නිින්දේ ඇන්ඩිසලත් එක තමයි කරන්නේ අද ඉතින් ගිහිල්ලා ප්‍රේ කරලා තමයි නිදියන් දෙවන් වහන්සේ ස්තුති කරනවා ලබා දුන්නේ හැම දෙයකට ජීවිත මේ චරද පූසන්ට කන්න දෙන්නේ අපූස මගේ දරුවෝ ටික දැන් මෙහෙමයි ඔය මේ බැටරි චාර්ජර්ස් එහෙම තියෙනවා නම් දෙන්න මේක චාර්ජ් කරලා දෙන්න දැන් නොනවත්වා දැන් පාන්දර ලිවෙනකන් ඕවට ආන්සර් කරන්නත් තියෙයි මොකද මේ මෙතුවක් කාලයක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් විවිධ වකවානු වල උපන්දිනය සමරනවානේ එතකොට මේක තමයි හරි උපන්දිනේ පෙබරවාරි මාසේ 7 වෙනිදා තමයි નિયમિત දිනය අනිත් දවස්වල තියන්නේ ඔක්කොම ෆේක් ඒවා ඒ බොරු ඒවා අද තමයි ඇත්ත උපන්දිනේ රයිට් එහෙමනම් අද මේ අද ආරාධිතින්ට තෑගි දෙන්න කියලා ඔයාලටම ආරාධනා කරනවා අපේ අලුත් ආරාධිත අපේ ත්‍යාග ලබා දෙන PG මාටින් සමූහ ව්‍යාපාරේ මෙන්න දෙන්න ඔක්කොම දෙන්න ඊට පස්සේ වියෝඩේල් කිරි තියනවා දෙන්න දෙන්න තව කාටද දෙන්න ඔක්කොම සංකේතාත්මකව දෙන්න ඔයා දෙන්න මේක මේ ගිහන් ණයට වගේ දෙන්න මේක ටිකක් බරයි හරි ඊට පස්සේ පියුමිලගේ හිත හොඳ නැති වෙයි ගෑන් ළමයිගේ හිත හොඳ නැති වෙයි දෙන්න PG මාටින් තෑගි අඩේ අයියේ තව එකක් අමතකුණා ඕනෙද පිටිපස්සේ දෙනවනගේ අරන් දෙන ASB ෆැෂන් තෑගි ටික ඒ ටික ගා හා ඔය ටික ඔක්කොම අයියෝ දෙන්න අයියේ දෙන්න ඔක්කොම දෙන්න මේ හරි තැන් වල තියන්න ඔව් මාඩු කරගන්න එපා thank you අයි අපි දෙන්න මේක නා අයින් කරනවා නෑ නෑ කේක් එක අයින් කරගෙන ආයි ඔය යන්න එපා ඉන්න ඔයා ඉන්න මේ තබ්ලාවට කවුරුත් නැද්ද අන්තිම සින්දුවේ ඔය වාඩි වෙන තබ්ලාවේ චමිල් මේ අයියේ පොඩි වැඩක් අමතකුණා අයියේ
අය මං වෙනුවෙන් එක් කරන්න අයියේ ඒ චමිලගේ බර්ත්ඩේ එකනේ ඒක නිසා ඔයා ඔයා කවන්න ඔයා කවන්න චමිල කවන්න මෙයාගේ අද බර්ත්ඩේ ඊයේ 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 නේ ඔකත් අතරින් දෙන්න නෑ ඔව් මේක තියා තව මොනවද අමතක වෙච්ච වැඩ නෑ නේ මට අමතක වෙච්ච වැඩ නෑ නේ ඔක්කොම වැඩ ටික මං කරානේ තෑගි දුන්නා ඔක්කොම හරි මොනෝජයට විශ් කරා ඈ ඔක්කොටම කවාගෙන යන්න අයියේ තබ්ල පොකුර තමයි ළඟට ඈ දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.